අපි අද කියලා දෙන්නේ පොටේටෝ ස්නැක් එකක් හදන්නේ කොහොමද කියලා. ඒකට මේ ප්‍රමාණයේ අලගෙඩි 3ක් ගත්තා මම. මේ අලගෙඩි දෙකක් මේ විදිහට කපලා අරන් තියෙන්නේ. මේ එකක් ඔයාලට පෙන්වන්න තියෙන්නේ. මිරිස් කුඩු ඕන, ගම්මිරිස් කුඩු, සීනි, ලුණු, තක්කාලි ගෙඩි දෙකක් ගත්තා. සුදු ලුණු බික් දෙකක් තියෙනවා. පොඩි ඉඟුරු කෑල්ලක් තියෙනවා. මේ ටික තමයි ඕනේ කරන්නේ මේක හදාගන්න. කොහොමද හදන්නේ කියලා බලමු. අලගෙඩිය මේ හැඩේන විදිහට කපන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ තියෙන්නේ එක කැපිලා නැහැ චුට්ටක්. මෙන්න මෙහෙම. දැන් මේකෙදි අපිට මේක එනවනේ ලුණු රස එක්ක එන රසයක් තියෙනවනේ මේ ස්නැක් වර්ග කනකොට ඒ එන රසය කඩෙන් අපි කද්දි කෘත්‍රිමවනේ හදලා තියෙන්නේ. එයාලා දාලා තියෙන්නේ. අපි දැන් මේක ස්වභාවිකව හදන්නේ. ඒක හදාගන්න අපි මේ තක්කාලි කපලා මේක ග්‍රයින්ඩර් කරගන්න ඕනේ. දැන් අපි මේකට මිරිස් කුඩු ඔයාලගේ සැර කණ්ඩ කැමති සැර ප්‍රමාණය අනුව මම මේකට මිරිස් කුඩු තේ හැඳි දෙකක් එකතු කරා. ගම් මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරා. සීනි හැඳි දෙකක් විතර දාගමු. ලුණු ඔයාලගේ රස අනුව දාගන්න මං හැන්දක් එකතු කරා ලුණු. දැන් අපි මේ ටික සේරම ග්‍රයින්ඩරේට දාලා ග්‍රයින්ඩ් කරගමු. හරි දැන් අපි මේ හදාගත්ත මිශ්‍රණය මේකට එකතු කරගමු. මේක හොඳින් කලවම් කරගෙන අතින් කලවම් කරගත්තත් කමක් නැහැ හැන්ද මොනේ කියලා නේද? කැඩෙන්නේ නැති වෙන්න අපි මේ ලස්සනට කපාගෙන තියෙන ඒවා කැඩෙන්නේ නැති වෙන්න පරිස්සමට හොඳින් හැමතැනම අර මිශ්‍රණය තවර ගන්න.
මෙන්න මේ විදිහට අපි දැන් මේක විනාඩි 30ක් ෆ්‍රිජ් එකේ පහළ කොටස තියලා ගමු බදින්න කලින් විනාඩි 30ක් තියමු හොඳට සීසන් වෙන්න. අපි දැන් මේකට විනාගිරි තේ හැන්දක් එකතු කරගමු. මේක සීසන් වෙන්න තියෙන වෙලේ එකතු කරගත්තත් ප්‍රශ්නයක් නැහැ. මේ වෙලාවේ එකතු කරත් කමක් නැහැ. අපි දැන් මේක හොඳින් කලවම් කරගත්තා. දැන් අපි මේක තෙත මාත්තු වෙන්න සර්වියට් පේපර් එකක් උඩින් තියමු. අපි දැන් මේක මේ විදිහට තමයි තුනී කරලා තියෙන්නේ. අපි දැන් මේක හොඳට තෙත මාත්තු කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. හරි දැන් අපි තෙත මාත්තු කරා. මේක හොඳට තෙත මාත්තු වෙන තරමට බදින්න ලේසි. අපි දැන් මේක බැදගමු එහෙනම්. අපි දැන් මේ පොල් තෙල් දාලා තියෙන්නේ මේක දැනට තියෙන මීඩියම් හීට් එකේ. අපි මේක බදින්න පටන් ගන්නෙද්දී හොඳටම ගින්දර අඩු කරගෙන බදිමු. දැන් තෙල් එක පැහෙන්න ළඟයි. අපි එකක් දාලා බලමු කොහොමද කියලා. අපි එකින් එක දාගමු මේකට. ඔන්න ගින්දර අඩු කරා. එකක්වත් අඩිය ඇලිලා නැහැ. ඔක්කොම උඩට ඇවිල්ලා තියෙන්නේ. මේ බදින જાති පාවිච්චි කරද්දී එකම තාච්චිය බැදුම් වලට ගන්නවා නම් අඩිය ඇලෙන එක ගොඩක් දුරට වළක්ව ගන්න පුළුවන්.
හරි පටන් ගන්න. මෙන්න මේ විදිහට තමයි බෙදලා ඉවරුනහම තියෙන්නේ. මේ පේනවනේ ලස්සනට තියෙනවා. හොඳ ක්‍රිස්පි ගතියට ඇවිත් තියෙනවා. මේ ඔයාලත් මේ විදිහට හදලා බලන්න. දැන් අපි මේක සරසලා කෑමට ගමු. ඕගොල්ලත් මේ විදිහට පොටේටෝ ස්නැක් හදලා බලන්න. හරිම රසවත්. හවස තේ බොන වෙලාවකට එහෙම හොඳට ගැලපෙනවා. පාටියක් වෙලාවෙදී වුණත් හොඳට ගැලපෙනවා. ඔයාලත් මේ විදිහට හදලා රස බලලා අදහස් යටින් කමෙන්ට් කරන්න, අපව සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හෙට හමු වෙමු.